Introducing Munchy Savory Salsa with the spicy flavor of real jalapenos in an all-new resealable pack. Munchy Salsa, feel the heat. Available at all leading supermarkets. අපි අද මේ ඇවිල්ලා ඉන්නේ ඒක විදිහට කියනවා හැබැයි වැව්බැඳි රාජ්‍ය කියනවා රජ රට කියනවා පොඩිම රටට බත සපයන ප්‍රදේශයට අපි මේ ඇවිල්ලා ඉන්නේ නෑනේ එහෙනම් ඇයි බඩේරිඟු හේනකටද මොකක්ද ඒ කරන්නේ හරි බං මේ පැත්තේ තැනකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ හරිද සම්බුත්තේ ගම මේ ඉන්නේ සම්බුත්තේ ගමට එන්න විශේෂම හේතුව උනේ දැන් ඔය පහුගිය ටිකේ මේ ටිකක් ලොකුවට කතා වෙන්න ගත්තනේ බඩීරිඟු ගැන පරිප්පු කෑම නවත්ත ගන්න පුළුවන් නම් ලොකු දෙයක් කොහොමද අපි මාර පරිප්පුනේ අපි කොහොමද කන්නේ හරිද එතකොට දැන් හැබැයි වචනේ වෙනස් කරන්න වෙනවා මාර පරිප්පුවක් කෑවේ බඩීරිඟු මාර බඩීරිඟු කෑමක් තමයි දැන් මාර බඩ ඉරිඟුවක් නෙමෙයි කන්නේ කියලා වෙනස් කරන්න වෙනවා කොහොම වුණත් බඩීරිඟු හේනක් තියෙනවා හරිද අපි මේ හේනට ගිහිල්ලා කවුරු හරි ඉන්නවද කියලා බලලා මේක නැත්නම් අපි වෙන එකකට හරි යමු මේ ගිහිල්ලා මෙතනම ඔය කියන බඩීරිඟු හොද්ද හදාගෙන කන්න පුළුවන්ද හදන්න පුළුවන්ද කියලා බලන්න ඕනේ ඉතින් හදන්න පුළුවන්ද කියලා බලන්න එපා කන්න පුළුවන්ද කියලා බලන්න කන්නේ හැදුවට පස්සේ ඒක කන්න පුළුවන්ද කියලා මේ බලමු රයිට් එහෙනම් අපි ඔය කියන්නේ එහෙනම් අපි ගියාවේ නෙවෙයි අපි ආවාවි දැන් නේ ආවේ බලන්න කවුරු හරි ඉන්නවද? කලේ කවුරුත් ඉන්නවද? ඔයි! ඈ? අපි වැට කතා කරන්නේ එහෙමනේ. නැගලා බලන්න බෑද? බලන්න. නැගලා බලන්න. එන්න හුලං හැබැයි හොඳේ. හුලඟට යයිද දන්නේ නැහැ. යටින් බලන්න නෑ. ඒ පොඩ්ඩක් දොරට තට්ටු. මොකද? යටින් බලන්න නෑ. පොඩ්ඩක් දොරට තට්ටු කරලා හිටාන් ඈ. ඒකෙන් එන්න පව් ගලවන් යන්නේ. මේ සිරාවට මේක මේ නගින එකද දන්නේ නෑනේ. නැද්ද කවුරු? කවුරුත් නෑ කොට්ටකු පැදුරුම නම් තියෙනවා. ඔයා වැඩේ කරගෙන යන්න. ඈ? ඔයා වැඩේ කරගෙන යන්න. මම ඉඳලා එන්න. ඈ? ඒ පැදුර. තියෙනවා. බඩු තියෙනවා තාම පැල. තාම පැල. මොනවාද? බඩිරුඟු. කො? තාම පැල. අපිට පස්සේ තමයි එන්න වෙන්නේ. ලොකු වුණාට පස්සේ තාම පැල. මේ බඩිරිඟු නේ බා. පැල. ෂා. ඒකට දැන් මේව ලොකු වුණාම වට්ටක්ක කියලා වෙන්නේ නැති කියනවා ඇත්තේ. මේ බඩිරිඟු ලොකු වුණාම වට්ටක්ක කියලා කියනවා ඇත්තේ නේ. එහෙම. මේ වට්ටක්ක පැල බං. ආ. මෙන්න බඩිරිඟු. තනකොළ නේද? ඈ.
නම් තියෙනවා මේ කඩන්න ඕනේ නැහැ අයිතිකාරයන්ගේ අහලා වැඩේ කරන්න පුළුවන්ද කියලා අහලා කඩමු එන බලන්න හැබැයි හොඳ ගානට මෙවිලා තියෙන රැවුලත් ඇවිලා රැවුල කළු වෙලා නේ දුඹුරු වෙලා සිටිනවා මාමේ මාමා ආයිබෝවන්ඩ ඒ මනසට බොන්න කතා කරන්න එපා ඒ මනසට ආයි බොන්න කතා කරන්න එපා ආපු ගමන් බොන්න කතා කරන්න එපා මිනිස්සු ඕනේ ටිකක් වෙලා ගිහිල්ලා මාමේ ආයිබෝවන් මාමා කියන එක තාම ඇහෙන්නේ නැහැ හොඳ මේ මාමේ අපි ආවේ පොඩි වැඩසටහනකට ආවේ මේ අපිට පොඩි වැඩක් කරගන්න ඕන. හරිද? දැන් අර පොඩි කතාවක් ගියානේ මේ පරිප්පු වෙනුවට බඩ ඉරිඟු කන්න පුළුවන් කියලා ඉවරලා. හරිද? ඉතින් ඇත්තටම මාව කරන්න පුළුවන් ඒ? ඉන්න මාමට තාම මයික් එකක් දාලා නැහැ. තාම අපි කියන එක කියලා ඊට පස්සේ මාමේ අපි පොඩ්ඩක් කතා බහ කරමු පොඩි වැඩක් කරන්න තියෙනවා. මයික් එකක් දාගමුද? නැත්නම් මාම කියන එක ඇහෙන්නේ. ටෙලිෆෝන්. අප නැහැනේ. ආ. මයික් එකක් දාමු. හරි. චෙක් කියන පොඩ්ඩක් චෙක්. හරියට මම චෙක් කරන්න දන්නෝනේ. දැන් මේ හරිද? අපි පොඩි වැඩසටහනකින් ආවේ. හරිද? දැන් මේ දවස්වල අර පොඩි කතා බහක් ගියානේ. පොඩි නෙමෙයි ලොකුවටම කතා බහක් ගියානේ මේ පරිප්පු වෙනුවට බඩිරිඟු කමු කියලා. හරිද? දැන් අපිට බලන්න ඕනේ ඇත්තටම පරිප්පු වෙනුවට බඩිරිඟු කන්න පුළුවන්ද කියලා. පුළුවන්. එහෙනම් මාමට පුළුවන් අපිට මේ හේනෙම බඩිරිඟු කරලා දෙයක් කඩලි කරලා ඔය කියන පරිප්පු බඩිරිඟු හොද්ද හදලා දෙන්න. හදන්න පුළුවන්ද? හදමු. අපි සපෝට් එකක් දෙන්න. මාමගේ නම මොකක්ද? DM ජයතිලක. ජයතිලක මාමත් එක්ක එහෙනම් ජයතිලක මාමගේ හේනේ අපි බඩිරිඟු කරිය හදන්නයි හදන්නේ. බලමු. යා. මේක ලිපේ තියන්න හදන්නේ. ලිපේ තියන්න හදන්නේ. මම මේ මාත් එක්ක ආපු අනිත් හදේව දැක්කද? අර පැත්තට ගියා. ආ. මේක දැන් අපි ලිපේ තිබ්බා. මාමා තමයි කෝකියා. මේ සිකා මිසින්. පොඩ්ඩක් සිතාව හොයාගෙන එන්න. අර පිටට ගියේ. උඹ හරි ෂෝක් මිනිහා. කොහොමද දැන් අර මාමත් එක්ක අතන අර මේ බඩිරිඟු හොද්ද හදන අතරතුර මොකද්ද මෙතෙන්ට වෙලා කරන්නේ? ඔයා ඉතින් ඉතන වැඩේ කරනවානේ. මම නිකන් වැඩේ යාල කරන්න ඕනේ නෑනේ. මේක ගෑවම ඔක්කොම මතකුණානේ. කැවිලා දන්නේම නැතුව ඇවිල්ලා හැංගිලා මෙතන කැවෙනවා මේ.
කොහෙද එතකොට මට? ඒක තියෙන තියෙනවා. සකටයක් තියෙනවා තව. එන්නම්. Introducing Munchie Savory Salsa with the spicy flavor of real jalapenos in an all-new resealable pack. Munchie Salsa, feel the heat. Available at all leading supermarkets. ඉවරයිද? හැදලා ඉවරයි. බලමුද ටිකක්. මාමට උම් එකක් දෙන්න හිතනවා. මාරහයි. නියමයි. හරි. දැන් ඇත්තම කතන්දරේ දැන් මේක දැන් අපි මේක බානවනේ. ඒක ඒ පැත්තට බලන්න. දැන් මේක බානවනේ මාමේ. බාම්. නිකන් අල්ලන්න පුළුවන්? අම්මා. බෝ. දැන් මෙහෙමයි කතන්දරේ. ළඟපාත එක්කෙනෙක්ව යවුව පාන් රාත්තල් දෙකක් ගේන්න. හරිද? මේ වැඩසටහන මෙතනින් අවසానයි. ඕන්නම් තව ටිකක් වෙලා බලාගෙන ඉන්න අපි පාන් කයි තව දෙන්නේ. ඒක බලන් ඉන්න අමාරුයි හැබැයි. ඉන්න මාම. ගෑවිච්ච නම් කන්න පුළුවන් හොඳේ. තා පොඩ්ඩක් අතක් කැවෙන්න. සිරා